අදත් මට ලැබුණු පොත් ටිකක් අන්බොක්ස් කරමු. මේක මට එව්වේ අසලියා බුක් ස්ටෝර් එකෙන්. එයාලා එවපු පොත් ටික ගහලා තියෙනවා. ඒ නිසා මං දන්නවා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හැබැයි මං අන්බොක්ස් කරලා පෙන්නන්නම්. ඒ පැකේජින් නම් මරු, මම හරි ආසයි මේ බෝල් බෝල් එව්වට. බුක්මාක්ස් දෙකකුත් තියෙනවා. මේක ලස්සනයි. ආදරේ හරියට රොකට් එකක් වගේ. ඉතා වේගවත්. ඒ නිසා ආදරේ හිතුණ පළවෙනි තප්පරේම ආදරේ කියන්න. ඇයි දන්නවද? මිස් වුණොත් ඒ දැනෙන වේදනාව ඔයාට දරා ගන්න බැරි වෙයි. ශ්වේත. පළවෙනි පොත තමයි ස්ක්‍රීන්ෂොට්. දිලිත් දොඩංගොඩ ආරච්චි. තමයි පොත. ලස්සනයි. චූටි. Take care. ඒකත් දිලිත් දොඩංගොඩ ආරච්චිගේ. ඒකත් චූටිනේ. ඊළඟට පාට කණ්ණාඩි. කෞශල්‍යා රාජපක්ෂ. කවර මාර ලස්සනයි නේ. දැන් ගහන පොත්වල. ඕ මේක මම දැක්කා. මේකේ කවරේ නම් මාරම ලස්සනයි. මම ඇත්තටම ආසාවෙන් හිටියේ මේ පොත මේ ගන්න. මේ තියෙන්නේ පොත් ටික. මේ ටිකත් කියවලා මම රිවිව්ස් ගේන්නම් ඉක්මනට. ඔයාලත් මේ පොත ඕනේ නම් එයාලට මැසේජ් එකක් දාන්න.